ආයුබෝවන් ෆියුචර් වේ ග්ලෝබල් සර්විස් ආයතනය වෙත අදත් ඔබව ගෞරවයෙන් යුතුව පිළිගනු ලබනවා. අද අපි ඔබට මුලින්ම හඳුන්වා දෙනු ලබන්නේ ෆියුචර් වේ ග්ලෝබල් සර්විස් ආයතනය මගින් නොමිලේ ඩුබායි රටට එන්න පුළුවන් රැකියා ඇබෑර්තු මොනවද කියලා. ඒ තමයි හවුස් මේඩ් රැකියා ඇබෑර්තු. ඒ කියන්නේ ගෘහ සේවිකා රැකියා ඇබෑර්තු. මෙම ගෘහ සේවිකා රැකියා ඇබෑර්තු සඳහා ශ්‍රී ලාංකික කාන්තාව ඔබව ඩුබායි රටට ගෙන්වා ගැනීම සඳහා ෆියුචර් වේ ග්ලෝබල් සර්විස් අප ආයතනය සතුව නීත්‍යානුකූල අවසර තියෙනවා. අවුරුදු 21ත් 45ත් අතර පිරමියාවෙන් යුතු කාන්තාව ඔබට මේක කදිම අවස්ථාවක්. වෙන ගල්ෆ් රටවල් වගේ නෙමෙයි ඩුබායි රටේ ගෘහ සේවිකා ඇබෑර්තු ගැන විශ්ලේෂණයක් අපි ඔබට දැන් ඉදිරිපත් කරන්නම්. මේ තියෙන්නේ ඩුබායි රාජ්‍යයට ගෘහ සේවිකාවන් ගෙන්වා ගැනීම සඳහා ඩුබායි රාජ්‍ය දෙපාර්තමේන්තුවෙන් ෆියුචර් වේ ග්ලෝබල් සර්විස් අප ආයතනයට ලබා දුන් නීත්‍යානුකූල ගිවිසුම් පත්‍ර. ඉතින් කාන්තා ඔබත් ඩුබායි රටට එන්න කැමති නම් ගෘහ සේවිකා ඇබෑර්තුවකට ෆියුචර් වේ ග්ලෝබල් සර්විස් අප ආයතනය මගින් නොමිලේම ඉක්මනින්ම එන්න ඔබට හැකියාව තියෙනවා. ඩුබායි රාජ්‍ය සඳහා ගෘහ සේවිකාවක් වශයෙන් පැමිණෙන ඔබට මෙන්න මේ වගේ රාජ්‍ය ආයතන මගින් 100ට 100ක් වගකීම, විශ්වාසය වගේම ආරක්ෂාව ෆියුචර් වේ ග්ලෝබල් සර්විස් හරහා නොඅඩුව ලැබෙනවා. ගෘහ සේවිකාවක් සඳහා පළපුරුද්දක් නොමැති ඔබට මෙන්න මේ වගේ රජයේ දෙපාර්තමේන්තු හරහා ඔයාට හොඳ පුහුණුවකුත් ලබා දෙනවා. ඩුබායි වල ගෘහ සේවිකාවක් විදිහට පැමිණෙන ඔයාලට මෙන්න මේ අංශ හතරට, ඒ කියන්නේ නැනි, කෙයාගිවර්, හවුස් කුක්, හවුස් මේඩ් වගේම හවුස් ක්ලීනර් ඒ කියන අංශවලට ඔයාලව සුදුසු නම් ඔයාලව සුදුසු රැකියාවට මේ ෆියුචර් වේ ග්ලෝබල් සර්විස් වලින් ප්‍රවර්ධනය කෙරෙනවා. ඩුබායි වල කිසිදු ආයතනයක නොමැති ෆියුචර් වේ අප සතුව ඇති ගෘහ සේවිකාවකට විශ්වාසයෙන් එන්න පුළුවන් එකම ආයතනයක් විදියට ෆියුචර් වේ ග්ලෝබල් සර්විස් අප ආයතනයත් සමග අදම අත්සල් බැඳගන්න. ෆියුචර් වේ ග්ලෝබල් සර්විස් වෙතින් මම මාධවි. අපේ ඉදිරි රැකියා අවස්ථා සඳහා.